ආයුබෝවන් හැමෝටම සාදරයෙන් පිළිගන්නවා SMT එකට. මුලින්ම කියනවා ඔයා මේක් මනි ඔන්ලයින් කියන එක ගැන ඉගෙන ගන්න කෙනෙක් නම්, ඒ වගේම අන්තර්ජාලයෙන් මුදල් උපයන්න ආස කෙනෙක් නම්, ඔයා අනිවාර්යෙන් channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරලා තියාගන්න. ඒ වගේම අන්තර්ජාලයෙන් මුදල් ලිපේ එක පැත්තක් වන මේ ට්‍රේඩින් ගැන අපි ගොඩක් දේවල් කතා කරලා තියෙනවා. ඔයා මේ වීඩියෝ ටික බැලුවේ නැත්නම් channel එකේ තියෙනවා මේ වීඩියෝ ටික. ඒ වීඩියෝ ටික බලලා ඔයාලට ලොකු දැනුමක් ගන්න පුළුවන් එකෙන්. ඒ වගේම අද මම ආවේ මාකට් එක ඇනලයිස් කරලා පෙන්නන්න. මං කලින් වීඩියෝ වලින් කතා කරවුවා ඉන්ඩිකේටර්ස් වලින් මේ ස්ට්‍රැටජි ගැන. එතකොට කැනල් ගැන කතා කරවුවා, මාකට් එක යන විදිහ ගැන කතා කරවුවා. උඩ දවසින් මට මාකට් එක ඇනලයිස් කරලා ඔයාලට පෙන්නන්න බැරි වුණා. ඒකින්ද මම අද මාකට් එක ඇනලයිස් කරලා ඔයාලට පෙන්නනවා. මුලින්ම අපි මාකට් එකට ආපුවාම මාකට් එකේ යන ට්‍රෙන්ඩ් එක අයිඩෙන්ටිෆයි කරගන්න ඕන. මොකද්ද මේ වෙලාවේ තියෙන ට්‍රෙන්ඩ් එක කියලා. මෙන්න මේ විදිහට මම ට්‍රෙන්ඩ් ලයින් එකක් ඇඳ ගන්නවා. මාකට් එක මේ වෙලාවේ තියෙන්නේ අප් ට්‍රෙන්ඩ් එක. ඔයාලට පේනවා ඇති. මෙන්න මේ විදිහට උඩට යන මාකට් එක නම් ඒක අප් ට්‍රෙන්ඩ් එකක් කියලා අපි අයිඩෙන්ටිෆයි කරගන්නවා. මම දාන ඉන්නේ volatility 25 මාකට් එක 1 minute candle chart එක දාන ඉන්නේ. එතකොට මම මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් එකක් ගහගත්තා මෙන්න මේ විදිහට. ඒගොල්ලෝ මම horizontal line කියන ටූල් එක පාවිච්චි කරලා මෙන්න මේ විදිහට මාකට් එකේ මෙන්න මේ level ටික මාක් කරගන්නවා. මෙන්න මේ level වලින් තමයි මම entries ගන්නෙ. මෙන්න මෙතනත් මට level එකක් පේනවා. මෙන්න මේ විදිහට මම මාකට් එක level ටික place කරගෙන මෙන්න මේ විදිහට බලාගෙන ඉන්නවා. මම මාකට් එකේ කොයි තැන් වලින්ද මාකට් එකේ මූවමන්ට් එකක් යන්නේ, වෙනස් වෙන්නේ කොයි තැන් වලින්ද කියලා අයිඩෙන්ටිෆයි කරගෙන මම මාකට් එකේ යන පැත්තට තමයි ට්‍රේඩ් කරන්නේ. මුලින්ම ඔයාලත් මාකට් එකට ආපුවා මෙන්න මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් එකක් ගහලා මාකට් එක ඒ වෙලාවේ තියෙන ට්‍රෙන්ඩ් එක හඳුනා ගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට මාකට් එක මේ වැදිලා ගියපු තැන් වලින් ඔයා ට්‍රෙන්ඩ් ලයින් කියන ටූල් එක පාවිච්චි කරලා මෙන්න මේ විදිහට මාක් කරගන්න. ඔයාට එතකොට ලේසි මාකට් එක ඒ තැන් වලදී ඔයාලට ට්‍රේඩ් ගන්න පුළුවන්. ගොඩක් වෙලාවට මේ මාකට් යන විදිහක් තියෙනවා. මේ මාකට් එකක් සාමාන්‍යයෙන් යන්නේ මෙන්න මේ වැදිලා ඔයාලට පේනවා ඇති. මෙන්න මම උදාහරණයක් විදිහට පෙන්නන්නම්. මාකට් එක නිතරම මෙන්න මේ ලෙවල් වලින් හැරෙනවා. මේ පේනවනේ. මාකට් එක සාමාන්‍යයෙන් යන්නේ මේ විදිහට. අපි මේ ට්‍රික් එක පාවිච්චි කරලා තමයි මාකට් එකේ එන්ට්‍රීස් ගන්නෙ. දැන් ඔයාලට පේනවා ඇති මාකට් එක මෙන්න මේ මෙතෙන්ට ඩවුන් වුණා. මේ මෙතන තියෙන මේ රෙසිස්ටන්ට් එකක් ඔයාලට පේනවා ඇති. මේ මෙන්න තියෙනවා රෙසිස්ටන්ට් එකක් මම කොළ පාටින් රවුන්ඩ් කරවුවා. ඒ රෙසිස්ටන්ට් එක තමයි මේ මෙතන මේ සපෝට් එකක් විදිහට වැඩ කරන්නේ. මේ මෙතනින් සපෝට් එකක් විදිහට වැඩ කරලා මාකට් එක අප් වුණා. දැන් ඔයාලට තේරෙනවද මම කියපු දේ? මාකට් එක ඔන්න මේ උඩට ගිහිල්ලා මෙන්න පල්ලෙහාට වැටුණා. මේ මෙතන තියෙන්නේ මේ රෙසිස්ටන්ට් එකක්. මේ දිග වීක් එකක් සහිත කැනල් එකක් එක තියෙන මේ රෙසිස්ටන්ට් එක මෙතනින් සපෝට් එකක් විදිහට වැඩ කරවුවා. සපෝට් එකක් විදිහට වැඩ කරලා මාකට් එක අප් වුණා. එන්නේ ඒ දේ තමයි මාකට් එකේ උනේ. මාකට් එකේ මෙතන රෙසිස්ටන්ට් එකක් විදිහට වැඩ කරලා මෙතනින් උඩට අප් වුණා. නැවත මාකට් එක මෙතන මේ ලෙවල් එකක් තියෙන හින්දා මාකට් එක නැවත එතනින් පොඩි මූවමන්ට් එකක් දෙනවා චුට්ටක් හරි පල්ලෙහාට එන්න.
අපි බලමු මාකට් එක මේ මෙතනින් හැරිලා මෙන්න මේ පල්ලෙහාට මෙතනින් හැරුණොත් මාකට් එක මෙන්න මේ පල්ලෙහාට එන්න පුළුවන්. මේ මෙතනින් අපිට ට්‍රේඩ් එකක් ගන්න පුළුවන්. මෙන්න මේ මෙතන ටච් වුණොත් විතර තමයි ට්‍රේඩ් එකක් ගන්න ඕනේ. මෙතනින් පල්ලෙහාට මාකට් එක එන්න පුළුවන් කියලා අයිඩෙන්ටිෆයි කරන්න පුළුවන් අපිට මාකට් එක මෙන්න මෙතන මේ ලෙවල් එකක් තියෙනවා. මේ ලෙවල් එකකින් පල්ලෙහාට එයි කියලා අපිට විශ්වාස කරන්න පුළුවන්. මාකට් එක ඔයාලට පේනවා ඇති එතන මේ රෙඩ් කැනල් එකක් හැදිලා ආයෙ නැවත ග්‍රීන් කැනල් එකක් ඇවිදලා ආයෙත් රෙඩ් කැනල් එකක් හැදිලා මාකට් එක රීටෙස්ට් කරනවා එතන. මොකද මෙතන මේ තියෙන ලෙවල් එක හින්දා තමයි යා රීටෙස්ට් කරන්නේ මාකට් එක. එතනින් හැරෙන්න බලනවා. මෙන්න මේ වගේ තැන් වලින් තමයි අපි එන්ට්‍රි ගන්නෙ. ඔයාලට පේනවා ඇති මෙන්න එන්ට්‍රි ගන්න තියෙන තැන් තමයි මේ වගේ තැන්. ඔයාලට පේනවා ඇති අන්න ලොකු ඔයාලට දැන් හොඳට පේනවා ඇති මෙන්න ලොකු bearish candle එකක් හැදුණා මාකට් එක මෙන්න මේ ලෙවල් එකේ හින්දා. දැන් මෙන්න මේ මෙතන ටච් කරන්න ඉඩ තියෙනවා මාකට් එක මෙන්න මෙතන මම කිව්වත් වගේ ඔයාලට පේනවා ඇති මාකට් එකේ වෙනදී මෙන්න මෙතන ටච් කරන්න ඉඩ තියෙනවා මේ මෙතන තියෙන මේ ලෙවල් එකේ හින්දා යා ලොකු bearish candle එකක් හදාගෙන මාකට් එක පල්ලෙහාට ආවා. ඔන්න ඕක තමයි මාකට් එකක් හරියට ඇනලයිස් කරනවා කියලා කියන්නේ. ඒ වගේම ඔයා ට්‍රේඩින් ගැන ඉගෙන ගන්න ආස කෙනෙක් නම් ට්‍රේඩින් කරලා ලොස් වුණ කෙනෙක් නම් අනිවාර්යෙන් මතක් කරලා channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරලා තියාගන්න. ඔයාලට පාඩු වෙන්නේ මේ channel එක subscribe කරලා තියාගත්තට ඔයාලට ලොකු දෙයක් ඉගෙන ගන්න පුළුවන්. මේ මාකට් යන්නේ කොහොමද? මේ වගේ මොකද වෙන්නේ කියලා මාකට් එක ඇනලයිස් කරන විදිය ඒ වගේ දේවල් ඉගෙන ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට ට්‍රේඩින් ගැන ඔයා ලොස් වෙලා ඉන්නව නම් අනිවාර්යෙන් එහා පැත්තේ තියෙන නම්බරයට කෝල් එකක් දීලා ඔයාලට ක්ලාස් එකක් arrange කරගන්න පුළුවන්. ඔයාලා ලොස් වෙලා ඉන්න කෙනෙක් නම් අපි free classes වගේම paid classes තියෙනවා. ඔයාලා trading කියන එක හරියට ඉගෙන ගන්න ඕන නම් ඒ දේ කරන්න පුළුවන්. ඊළඟට අපි තවත් market analyze කරන වීඩියෝ එකකින් හම්බ වෙමු. අදට මම මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ඔයාලට පේනවා ඇති මම market එක analyze කරා වගේම පල්ලෙහාට මෙතනින් එයි කියලා මම ඔයාලට කිව්වා කලින්. මෙතනින් පල්ලෙහාට මෙන්න මාකට් එක පල්ලෙහාට ඇවිල්ලා තියෙනවා මම ඇනලයිස් කරා වගේම. එහෙනම් හදට ගිහිල්ලා එන්න.